තියාගන්න බැරි තරම් ආඩම්බරයක් කුංචි ආඩම්බරයක් හිතේ තියෙනවා. මොකද කිව්වොත් අද සමාජයේ විශේෂයෙන්ම ගැහණු දරුවන් කොහොමද පාලනය කරගන්නේ කියලා දෙමව්පියන්ට ලොකු ප්‍රශ්නයක් වෙලා තියෙනවා. මේ වෙලාවක තමයි අපි මේ පුංචි සත්කාරය දැවැන්ත විදියට ඔබ හමුවට ගෙනාවේ. ආදරණීය දරුවන්ට ආදරෙන් කියනවා, ආදරණීය නැන්ද කෙනෙක් වශයෙන් කියනවා, මේ චිත්‍රපටිය වැළඳ ගන්න, මේ චිත්‍රපටයේ යම් දෙයක් තියෙනවා ඒක හිතට දරා ගන්න, විශේෂයෙන්ම වැඩිහිටි ගරු කිරීම බොහොම පහත් මට්ටමින් යන කාලෙක අපේ දරුවන්ට අපි ආපහු මුල් අදියර මතක් කරලා දෙන මොහොතක්. ඒ වගේම හාස්‍යයත් පිරිලා දරුවෝ වෙනුවෙන්ම නිම වෙච්ච චිත්‍රපටයක දෙමව්පියන්ට විශේෂයෙන්ම පණිවිඩයක් දෙනවා. ඉස්සලාම සුබපතන්නානේ සචිනිටත් ඉසංගායටත් ඒගොල්ලන්ගේ පළවෙනි නිෂ්පාදන මම හිතන ඉතාම සාර්ථකයි. මම හිතන ගොඩක්ම පොඩි ළමයි ගොඩාක් කැමති වෙයි මේ චිත්‍රපටයට. ඒත් එක්කම පොඩි ළමයිට විතරක් නෙමෙයි පවුල හැමෝටම එකට ඉඳගෙන බලන්න පුළුවන් ඉතාමත් අපූර්ව චිත්‍රපටයක්. මම පෞද්ගලිකව ගොඩක් රසවින්දා. ඉතින් අනිවාර්යෙන් ඇවිල්ලා බලන්න අංගර දංගර. අංගර දංගර චිත්‍රපටය මම හිතන විදිහට ගොඩක් සාර්ථක චිත්‍රපටයක් වෙලා තියෙනවා. මොකද මේ චිත්‍රපටය පොඩි ළමයි වෙනුවෙන් හදපු නිමවන චිත්‍රපටයක්. ඉතින් ගොඩක් දඟ ළමෙක් ගැන තමයි, දඟ ළමෙක් වටා තමයි මේ චිත්‍රපටයේ කතාව දිවෙන්නේ. ඉතින් මම හිතන විදිහට දෙමව්පියන්ට ගොඩක් හොඳ චිත්‍රපටයක්, එයාලගේ දරුවන්ට මේක පෙන්විය යුතු චිත්‍රපටයක් කියලා මම හිතනවා. ඉතින් ආරාධනා කරනවා ඔයාලා හැම කෙනෙක්ටම එන්න අම්මල තාත්තලා ඔක්කොම සඳ ගහගෙන මේ චිත්‍රපටය බලන්න. දංගර කියන්නේ අපේ කුලදුවල නිෂ්පාදනය. ඉතින් මේ චිත්‍රපටයේ ළමා චිත්‍රපටයක් අධ්‍යක්ෂණය කරලා තියෙන නලින් රාජපක්ෂ. ඉතින් මේකේ ප්‍රධාන චරිත රංගපාන්නේ ශනුද්‍රි ප්‍රියසාද්. ඉතින් සුන්දර චිත්‍රපටයක්. මොකද මං හිතන්නේ මේක පාසල් ශිෂ්‍යාවගේ අතින්ම ලියවුන නවකතාවකින් අපි උපුට ගත්ත නිසා මේක ගොඩක් සුන්දර වෙනවා. ඉතින් ලස්සන ගීත, ඒ වගේම ලස්සන දර්ශන, ගොඩක් දේවල් වලින් එකතු වෙච්ච සුන්දර චිත්‍රපටයක්. ඉතින් මම හිතනවා ඔයගලන් හැම දිනාටම ඇවිල්ලා බලන්න පුළුවන්. මොලේ පවුලේ සියලුම දෙනාට මේ නිවාඩු කාලේ නොරදවාම ඇවිල්ලා බලන්න කියලා මම ඉල්ලනවා. අංගර දංගර චිත්‍රපටය වශයෙන්ම මේ ළමා පරපුරට කිසියම් පණිවිඩයක් ගේන, ළමා පරපුරට කිසියම් ආදර්ශයක් දෙන, ඒ වගේම සුන්දර චිත්‍රපටයක් කියලා මට අංගර දංගර චිත්‍රපටය හඳුන්වන්න පුළුවන්. විවිධ චරිත තියෙනවා. දැන් අපිට සමහරක් පාසලේ අපේ ගුරුවරුන් ඉන්නවා, අපි කැමති ගුරුවරුන්, අකමැති ගුරුවරුන්, ඒ වගේම අපේ ප්‍රියමනාප අය. ඉතින් මේ හැම චරිතයක්ම මේ අගරදාව චිත්‍රපටයේ තියෙනවා. ඉතින් මට හිතෙනවා ප්‍රේක්ෂකයෝ මේ චිත්‍රපටයේ තියෙන මේ වෙනස් විඳිනේ රස විඳී කියලා. මම සනමාලි බාලිකා විද්‍යාලයේ ශිෂ්‍යාවක්. මේක මගේ පළවෙනි නවකතාව කැළඹුණ දිය. මම හිතුවේ නැහැ මෙච්චර ලොකු ගමනක් මට එන්න පුළුවන් වෙයි කියලා. හිතනවා ඉතින් ගොඩක් සතුටුයි මේක ගැන. මේ සිද්ධ වෙච්ච ලොකු සාර්ථකත්වයක් සිද්ධ වෙලා තියෙනවා. ගොඩක් හොඳට මේ ෆිල්ම් එක ගොඩක් ඉස්සරහට යයි කියලා මම බලාපොරොත්තු වෙනවා. දෙකක විතර කාලයක් මට මගේ අතීතයත් එක්ක ඉන්න ලැබුණා. අපේ හුඟක් දරුවන්ගේ චිත්‍රපටි කරන අය දරුවන්ගේ චිත්‍රපටි කියලා දාගෙන ඒවා මහා මිනිසු රඟපාන්නේ අත්ත කතා කරන්න ඕනේ. හේතුව තියෙන්නේ දරුවන්ගේ ලෝක නෙවෙයි මහා මිනිසුන්ගේ ලෝකවල. නමුත් මෙතන ඇත්තටම අපි දරුවන්ගේ ලෝකෙට ගියයි ළමයන්ගේ දඟකාරකම්, හිතුවක්කාරකම් ඒවා එක්ක වුණාම තමයි අපි ඇයට දරුවෝ කියන්නේ.
දරු නිසා තමයි ඒගොල්ලෝ ආකාරයෙන් හැසිරෙන්නේ. ඒ හන්දා අපිට සැබෑ ළමා චිත්‍රපටියක් දකින්න හම්බුණා කියන සතුට මගේ හිතේ තියෙනවා. ඇත්තටම මේ මේ අංගර නායකින් චිත්‍රපටේ ඉතාමත් ලස්සන සුන්දර කතාවක් කිව්වත් හරි මම හිතනවා අපේ කලා ශිල්පීන් සත්‍යයන්ද්‍රගේ ආරාධනාව පරිදි මමත් අදාවා මේක නරඹන්න. මම හිතනවා අපේ පොඩි පරම්පරාවට ඉදිරි පරම්පරාවට ආදර්ශමත් කතාවක් කියලා හැමෝම නරඹන්න ඕනේ කතාවක් කියලා හිතනවා. ඉතින් පවුලේ හැමෝටම ඇවිල්ලා බලන්න පුළුවන් කතාවක්, ලස්සන සුන්දර කතාවක්. පළවෙනි චිත්‍රපටිය ඒත් ගොඩක් ලොකු චෛත්‍ය කරපු පළවෙනි චිත්‍රපටියත් මම මුලින් තාත්තගේ ෆිල්ම් එක රඟපෑව ඔන්න බබෝ කියලා. ගොඩක් ලොකු කැරක්ටර් කරේ මේකේ. ගොඩක් සතුටුයි අද අවුරුදු දෙකකට පස්සේ ලස්සන නිසාදයක් හම්බුණා. අවුරුදයක් මහන්සි වෙලා හොඳට වැඩ කරලා සහයගෙන් වැඩ කරලා අද ලස්සන ෆිල්ම් එකක් අපි බැලුවා. ගොඩක් දඟකාර ළමයෙක් අන්තිමට හොඳ පැත්තට හැයන ගමේ ගිහිල්ලා හොඳට හැදෙන ගොඩක් ආදර්ශමත් කතාවක්. අද මොගොල්ලෝ ඇවිල්ලා ඔයගොල්ලන්ගේ අම්මයි තාත්තයි එක්ක මේ සිනමාවේ නරඹන්න. ඉතින් දඟකාර අද ඉඳලා සීඑල් මණ්ඩලයේ සෑම සිනමා හල්ලකම තෙලගත වෙනවා. ඉතින් මම ආරාධනා කරනවා සියලු දෙනාටම මේ චිත්‍රපටය නරඹන්න කියලා. මොකද මේ චිත්‍රපටය අංගර දඟකාර කියන්නේ අංගර දඟකාර වයසේ සමනාල් වී ඉන්න දරුවෙක් වටා ගෙනිච්ච කතාවක්. ඉතින් මේ කතාවේ සෑහෙන ආදර්ශයක් තියෙනවා ඒ දරුවන්ට, ඒ වගේම දෙමව්පියන්ට. ඉතින් මේ චිත්‍රපටය බලලා ඒ ආදර්ශය ගන්න කියන එක මම සිංහල චිත්‍රපට රසිකයින්ගෙන් ඉල්ලා සිටිනවා.